iBond කියලා පිළිගන්නවා Thisa editing creation YouTube channel එකට වාසය යොදනම අද දවසෙත් මේ වීඩියෝ එකටත් අද මම ගෙනාවේ අද technology review එකක් තමයි technology app review එකක් නෙමෙයි අදත් ගෙනාවේ අදත් පොඩි tips එකක් ගෙනාවේ tips දෙකක් කියන්නේ එක tips එකයි නමුත් app දෙකක් සම්බන්ධ වෙනවා මේකට ඇත්තටම ටෙක්නොලොජි සම්බන්ධ දේවල් තමයි මම කොහොමත් අප්ලෝඩ් කරන්නේ සයන්ස් ඇන්ඩ් ටෙක්නොලොජි කියන කැටගරි එකට තිස්සා එඩිටින් ක්‍රියේෂන් YouTube channel එකෙන් ඉතින් ඔයාලට වැඩි කතා නැතුව වීඩියෝ එකට යන් ඒ වගේම හැමදාම හැම වීඩියෝ එකම කියනා වගේ තිස්සා එඩිටින් ක්‍රියේෂන් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න ඔයාලා ළඟටම මම අප්ලෝඩ් කරන හැම වීඩියෝ එකම ගෙන්නව ගන්න ඒ වගේම මම අප්ලෝඩ් කරන හැම වීඩියෝ එකම like comment share කරන්න ඒ වගේම ඔයාලා ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් ඔයාගේ FB page එක Twitter page එක Insta page එකේ අනිවාර්යෙන් share කරන්න share කරලා ඒ යාළුවන්ටත් මම අප්ලෝඩ් කරන වීඩියෝ එකකින් වැඩක් වෙනවා නම් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් share කරලා ඒ යාළුවන්ටත් ඒ වීඩියෝ එක බලන්න සලස්වන්න. ඉතින් ඒ කියන ගමන්ම මගේ social media follow කරන්න අනිවාර්යෙන් මගේ YouTube cover page එකේ දකුණු පැත්තේ මුල්ලේ logos ටිකත් එක්ක මගේ social media links ටික දාලා තිනවා. ඉතින් ඔයාලට ඒකෙන් ගිහිල්ලා මගේ social media follow කරන්න පුළුවන්. FB page එක Twitter Insta share follow කරන්න පුළුවන් ඔයාලා සියලු දෙනාටම. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන් මම අද කතා කරන්න හිතුවේ මගේ අද කතා කරන්න යන මාතෘකාව උනේ කොහොමද හරියට සිංහල type කරන්න කියලා. ඉතින් අපි යන් වීඩියෝ එකට. Could be us. So back to what I was saying. Could be us. Could be us. හරි අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන් මම ඔයාලට කිව්වේ මුල හරියදී මම කිව්වා මේක හරියට සිංහල ටයිප් කරන්නේ කොහොමද කියන එක ගැන පොඩි ටිප් එකක් ගේනවා කිව්වා මම ඇත්තටම ඔයාලා සියලු දෙනාම දැනන ඩෙස්ක්ටොප් එකේ ෆෝන් එකේ ලැප් එකේ ෆෝන් එකේ කිව්වොත් ඇත්තටමනේ Android එකේ ඔය හැම එකකම ඉංග්‍රීසි ටයිප් කර හැකි කිසිම අවුලක් නැතුව ඉංග්‍රීසි ඕනර් ෆොන්ට් එකක් ගන්නත් පුළුවන් කම්පියුටර් වල වගේ නම් ෆොන්ට් එකක් එහෙම හොඳ හැඩ ෆොන්ට් එකක් ගත්ත හැකි ඉංග්‍රීසි වල නමුත් මේක සිංහල ගැටලුවක් තියෙන්නේ ඩෙස්ක්ටොප් එකේ වුණත් සිංහල ටයිප් කරගන්න පොඩි ගැටලුවක් තියෙනවා Google Chrome එකේ නැත්තම් ඔය ඇතුළත දේවල් වල Google Chrome එකේ හැබැයි එක්ස්ටෙන්ෂන් එකක් විදිහට සිංහල හෙලකුරු ගත්ත හැකි සිංහල ටයිප් කරන්න ඒ වගේම Google input එක ගත්ත හැකි ඔයාලට පේනවා මෙන්න මෙතන ඉංග්‍රීසි කියලා වැටලා තියෙනවා ඉංග්‍රීසි එක මේක තමයි Google input එක සිංහල language preference කියලා මෙන්න මෙහෙම වැටලා තියෙනවා මෙන්න මෙහෙම මොඩල් එකක් Google input එකේ තියෙන Google input එකෙත් සිංග්ලිෂ් තියෙන. ඒ කියන්නේ අම්මා කියලා ටයිප් කරනවා නම් ඉංග්‍රීසියෙන් AMMA ගැහුවොත් අපිට සිංහලෙන් අම්මා කියන එක ගත්ත හැකි ඒ වගේ දේවල් තියෙන්නේ. නමුත් ඒ හෙලකුරු සහ Google input දෙකේම අපිට කැමති ෆොන්ට් එකකට අපිට අවශ්‍ය විදිහට සිංහල අකුරු ටයිප් කරන්න බෑ. Google input එකේ ලබා දීලා තියෙන Google input එකේ ප්‍රෝග්‍රෑම් කරලා තියෙන ෆොන්ට් එකෙන් අපිට ටයිප් කරගන්න පුළුවන් සහ හෙලකුරු වලට ප්‍රෝග්‍රෑම් කරලා තියෙන ෆොන්ට් එකෙන් අපිට ටයිප් කරගන්න හැකියාව තියෙනවා. ඒ හැකියාව විතරයි අපිට ලබා දීලා තියෙන්නේ. ඉතින් ඔන්න අද මම කතා කරන්නේ හරියට අයනු වියනු ටියනු ඔය සියලු දේ හරියට සිංහල ටයිප් කරන්නේ කොහොමද කියන එක. ඉස්සෙල්ලා මම Photoshop open කරගන්න Photoshop කියපු ගමන් photo designing මතක් වෙන්නේ photo editing. නමුත් මේක letter designing නැත්නම් text designing එකකටත් ගත්ත හැකි. අපි photo edit කරද්දී photo වලටත් අපිට text designing මේකට add කරගන්නවා ඔයාලා සියලු දෙනාම දන්න නිසා. හරි මම මේකේ දැන් සිංහල font එකක් order කරගන්න නැත්නම් select කරගෙන මම මේකේ අපිට හුරුම වචනේ ගහන්නම් අපි අම්මා කියලා ගහමු. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන අල්ම යන්න මෙන්න මෙහෙම හල් කිරීම වැටෙන්නේ මෙතන අර උඩට කෑල්ල වැටෙන්නේ නැහැ අම්මා කියලා වැටෙනවා මෙන්න මෙහෙම ඊට පස්සේ අපි වයන්න හල් කිරීම ගැහුවොත් ඒත් අර විදිහටම වයන්න ඊට පස්සේ තියන්න ගැහුවොත් අල්ට යන්න ඒත් අල්ට යන්න ඊට පස්සේ තියන්න ගැහුවොත් මෙහෙම තියන්නේ හරියට වැටෙන්නේ අර එක ගොඩේ වගේ වැටෙනවා මෙන්න මෙහෙම විදිහට වියන්න ගැහුවොත් ඒත් එහෙමයි ඔන්න ඔහොම විදිහට ඔන්න ඔහෙම අකුරු පැටලෙනවා. ඒ කියන්නේ ඒක හරියට එන්නේ නැහැ නිකන් ඒක විකාරයක් වෙනවා. ඉතින් මෙන්න මේක වළක්වා ගැනීම සඳහා තමයි මම මේක ගෙනාවේ මේ වීඩියෝ එක. හරි අපි දැන් මෙන්න මේක මෙහෙම මිනිමයිස් කරගමු ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා ඔයාලට පේනවා මේ ඩෙස්ක්ටොප් එකේ මෙන්න මෙතන දකුණු පැත්තේ මුල්ලේ මෙන්න මෙහෙම ඩීටේල්ස් ටිකක් අපිට ඇඩ් වෙලා තියෙනවා.
ඊට පස්සේ මෙන්න මේකේ arrow එක show hidden icon කියලා පෙන්නනවා. මෙන්න මෙහෙම cursor එක එතන ගෙනිච්චට පස්සේ මෙන්න මේ arrow එකෙන් ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ extension app ටිකක් අපිට desktop එකේ open වෙලා තියෙන extension app ටිකක් පෙන්නනවා. ඒකේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන සියන්න ගහලා තියෙනවා. සිංහලෙන් සියන්න ගහලා තියෙනවා. සිංහල key help disable කියලාත් ඒක cursor එක ගෙනිච්චට පස්සේ වැටෙනවා. මෙන්න මේක තමයි අපේ app එක. app එකක් කිව්වට මේක extension එකක් විදිහට තමයි තියෙන්නේ. මෙන්න මේක තමයි අපේ app එක. පොඩියට අපි open කරගන්න අපි folders වල ගිහිල්ලා folders එකෙන් double click කරලා open ගිහිල්ලා එහෙම ලොකු දෙයක් කරන්න නැහැ. මේකේ මෙන්න මේකේ click කරාට පස්සේ මෙන්න මේ option දෙකක් එනවා. මේකේ disable කියන එක enable කරන්න විතරයි තියෙන්නේ. අපිට අකුරු හරියට type කරගන්න අවස්ථාව ලබා ගන්න. මේක ඔයාලට Google Chrome එකේ Sinhala Key Help කියලා app එක download කරගෙන install කරගෙන next ගිහිල්ලා ඔයාලා දන්නවා install කරගන්න කොහොමද app ටික app install කරගන්න ඔයාලා කොහොමද දන්නවා. install කරගෙන ඒ අපි save කරගන්න location එකට කරලා ඒ install කරගන්න තියෙන්නේ. install කරගත්ත පස්සේ අපි computer on කරද්දී auto මේක extension එකක් විදිහට මෙන්න මෙතනට add වෙනවා හැමතිස්සෙම. ඉතින් මෙන්න මේක මම එකපාරක් click කරාට පස්සේ මෙන්න මෙහෙම options දෙකක් එනවා. ඒකේ disable කියන එක enable කරගන්න. enable කරගත්තාට පස්සේ මෙන්න මේක නිල් පාටට හැරවෙනවා. ඔන්න ඔයාලා මම ආයෙ පෙන්නන්නම්. disable click කරාට පස්සේ කළු පාට වෙනවා. කළු පාට තියෙද්දි enable කරාට පස්සේ ඒක නිල් පාටට හැරවෙනවා. හරි. ඔන්න දැන් ඒක enable කරලා තියෙන්නේ. enable කරාට පස්සේ අපි යම් Photoshop වලට Photoshop ගිහිල්ලා සිංහල font එකක් තෝරගන්න. මෙන්න මෙහෙම සිංහල font එකක් තෝරගෙන අපි අම්මා කියලාම type කරමු. අම්මා තාමත් හරියට ආවේ නැහැ. අපි බලමු මේක disable වෙලා ඔන්න අපි ආය enable කරගමු. අපිට අවශ්‍ය app එක ඇතුළට ගියාට පස්සේ enable කරගත්තාම ඒක හරියයි. අපි බලමු දැන් type වෙන්න අයන්න අල්මයන්න. හරි. ඔන්න ඔයාලට පේනවා ඇති අල්මයන්න ගානට ලස්සනට ගැහුණා. අර ඉස්සෙල්ලා මේක මම ඔයාලට නැවතත් පෙන්නන්නම් disable කරලා දැන් මේක මේ නිල් පාට enable වෙලා තියෙන්නේ. මේක disable කරලා මම ඔයාලට පෙන්නන්නම් අම්මා කියලා ගහලා. අම්මා මේ අම්මා මෙන්න ඔයාලට පේනවා මෙන්න මේක හල් කිරීම වෙන්නේ. ඉතින් මේක මම ඔන්න ස්පේස් එකක් තියලා එහෙමම ගහන්නම්. මේක නැවතත් මම enable කරන්නම්. enable කරලා enable කරලා පස්සේ ඔයාලට පේනවා නිල් පාටට පෙන්නන්නේ. ඊට පස්සේ මම නැවතත් අම්මා කියලා ගහන්නම්. අම්මා ක්ලික් කරන්න ඕනේ. අම්මා ඔයාලට පේනවා මෙන්න මේක හරියට නිවැරදිව type වුණා. ඔයාලට පේනවා හොඳටම මේකේ මේ දෙක අතර වෙනස මේකේ හල් කිරීම මේකේ හොඳට අර කැපිලා ඒක හරියටම ආවා. ඊට පස්සේ වියනු ටියනු මියනු ගැහුවොත් වියනු මෙන්න මෙහෙම ලස්සනට එනවා. ඒක disable කරගට පස්සේ මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ ඒක disable කරලා ගැහුවොත් මෙන්න මෙහෙම එන්නේ. මෙන්න මෙහෙම වියනු එහෙම එන්නේ. එතකොට ඒක හරියන්නේ නැහැ. ඔන්නෝම එක දිගට එක ගොඩේ වගේ. ඉතින් ඒ නිසා මෙන්න මේක හොඳ ක්‍රමයක් Sinhala Key Help කියන app එක. ඔන්න ඔහොම තමයි ඊට පස්සේ එන්නේ. ඊට පස්සේ ටියනු ගහුවොත් මෙහෙම ටී ගහුවොත් දැන් මේක enable කරලා තියෙන්නේ. ඔන්න ලස්සනට එනවා ඒක ගානට ලස්සනට ගතියකට එක අපිට අපි ලියන සිංහල වලින්ම ලස්සනටම එනවා ඒක typing වල. ඉතින් ඔන්න ඔහම මම ඉස්සල්ලාම ඊට පස්සේ මම දැන් අල්ව යන්න එන අවුව කියලා ගහමු බලන්න මොකද වෙන්නේ කියලා බලන්න. අවුව ඔයාලට පේනවා මෙන්න මෙතන අවුව කියන එක වැටුණා. type වුණා. ලස්සනට ඒක type වෙනවා. කිසි අවුලක් නැතුව කිසිම අවුලක් නැතුව type වෙනවා. ඉතින් ඕන නිසා ඔන්න ඔහම තමයි typing වල මෙන්න මෙහෙම අයනු වියනු අල්මයනු මියනු සියලු දේ හදාගමු. හදාගන්නේ කොහොමද කියන එක ඔන්න වීඩියෝ එකකින් ගෙනාවා. Sinhala Key Help එකේ මේ මම Word එකත් open කරගෙන තිබ්බේ ඔයාලට ඒක කියා දෙන්න. Word එකෙනුත් ආයේ කියා දෙන්න දෙයක් නැහැ. typing වලදී අර සංසිද්ධියම වෙනවා. අපිට සිංහල type කරද්දී වියනු අයනු අල් වියනු අල් කිරීම හරියට එන්නේ නැහැ. දැන් අවුව කියලා ගහුවොත් අවුව කියන එකේ වයන්න හල් කිරීම එකේ හල් කිරීම එන්නේ. එහෙම
කැතට සිංහල අකුරු ටයිප් වෙනවා. ඉතින් ඒක වළක්වා ගන්න මේක ඒ ඇප් එකට ගියා. දැන් Word වලට ගියාට පස්සේ මේක auto disable වෙනවා. ඒ කියන්නේ අර Photoshop වලට ගියාට පස්සේ Photoshop දැන් enable කරලා තියෙන්නේ. Photoshop වල enable එක පෙන්නනවා. ඊට පස්සේ දැන් මේක Word වලට ගිහිල්ලා අර ඇප් එක බලද්දි disable වෙලා තියෙන්නේ. ඉතින් මේක enable කරලා මේක එක ටික් එකකින් හරියට සිංහල ටයිප් කරගන්න පුළුවන්. මේක එක ක්ලික් එකක් දුන්නා enable කරා අපිට හරියට සිංහල ටික ටයිප් කරගන්න තියෙන්නේ. ඔන්න ඕක තමයි ලේසිම ක්‍රමය. කිසිම අවුලක් නැතුව සිංහල ටයිප් කරගත්ත හැකි. ඔයාලට පේුණා දැන් මම ඔයාලගේ ඉස්සරහම මේ ටික ටයිප් කරා. කිසිම අවුලක් නැතුව කිසිම කැතක් නැතුව ලස්සනට අර මේ වගේ මේ වියනු හැම කැතට අපු ටික මේ ලස්සනට මේ වියනු ටියනු මේ හල් කිරීම අල් වයනු ඒ වගේ සියලු ටික හරියටම සිංහල ටික ටයිප් වුණා. අපි ලියන විදිහටම සිංහල ටයිපින් වල ටයිප් කරගන්න හැකියාව ලැබුණා මේ ඇප් එක නිසා. ඉතින් ඔන්න ඔය ටික තමයි කියන්න මට ඕන උනේ මගේ මේ ඇප් එක හඳුන්වා දෙන්න. නැත්තම් මේ ටිප්ස් ටික හඳුන්වා දෙන්න. මේක ඇත්තටම ටිප් එකක්. ඒ ටිප් එකක් කියන්නේ මේක ඇප් එක ගොඩක් අය අඳුරන්නේත් නැහැ. සමහර අය අඳුරනවා 100ක් ගත්තොත් 150ක් අඳුරනවා 150ක් අඳුරන්නේ ඔය වගේ දේවල්. ඉතින් ඔන්න ඔහොම තමයි සිංහල හරියට ටයිප් කරගන්නේ. මේක ඩෙස්ක්ටොප් එකට ලැප් වලටත් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ලැප් එකකට ඩවුන්ලෝඩ් කරගෙන සිංහල කිසිම අවුලක් නැතුව ටයිප් කරගන්නත් පුළුවන්. ඉතින් මේක ඕන ඇප් එකකට පුළුවන්. Photoshop විතරක් Photoshop සහ Word විතරක් නෙමෙයි. තව ඇප් වල පාවිච්චි කරනවා නම් මොනවා හරි ඇඩ්වර්ටයිස්මන්ට් මේක ඇප් නැත්තම් මොකක් හරි ටෙක්ස් අයත් වෙන ඇප් එකක් පාවිච්චි කරනවා නම් ඒ ටෙක්ස් ඇප් වලටත් මේ key help එක සිංහල key help එක කිසිම අවුලක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඔන්න ඕක තමයි මම අද වීඩියෝ එකකින් කියන්න ආවේ. ඔයාලා සියලු දෙනාටම කියන්න කැමතියි නැවතත් වීඩියෝ එක ඉවරන්න කලින් Thisa editing creation YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා all select කරලා තියාගන්න. මම upload කරන හැම වීඩියෝ එකක්ම ඔයාලා ළඟටම ගෙන්නව ගන්න. ඒ වගේම මගේ social media follow කරන්න Facebook එක Twitter සහ Instagram පිටු සියලු දේ follow කරලා මගේ channel එකත් එක්ක හැමදාම අතර දී සිටින්න. ඒ වගේම upload කරන හැම වීඩියෝ එකම like comment share කරන්න අනිවාර්යෙන්. ඉදිරියට මගේ technology reviews එක technology app reviews එක සියලු දේත් එක්ක හොඳ දෙයක් කරන්න බලාපොරොත්තු වෙන ටෙක්නොලොජි එකේ ඒ වගේම තව channel එක ප්‍රොමෝට් කරන්න බලාපොරොත්තු වෙන channel එක ප්‍රොමෝට් කරන්න ආරම්භ කරා. ඒකේ link එකත් මම පහල දාන්නම්. Talking Thisa YouTube channel එක. ඒක සමාජ විවිධාංගීකරණය ගැන නැත්නම් පොඩි news channel එකක් විදිහට ඒක කරන්න ආරම්භ කරේ. ඉතින් ඒකත් එක්කත් එකතු වෙන්න කැමති නම් ඒකත් එක්කත් එකතු වෙන්න ඔයාලා සියලු දෙනාම. එහෙනම් තවත් ටෙක්නොලොජි තවත් මේකටත් වඩා වැඩි දියුණු වෙච්ච ටෙක්නොලොජි එකක් ටෙක්නොලොජි වීඩියෝ එකක් ටෙක්නොලොජි රිවිව් එකක් එක්ක හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් කියලා කියන ගමන් මම අදට ගිහින් එන්නම්. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. මම ගිහින් එන්නම්.